භාග්‍යවතුන් වහන්සේගේ පරිනිර්වාණය සිද්ධ වෙන තැන භික්ෂුන් වහන්සේලා වැළපෙනවා, අඬනවා, දොඩනවා. ඒ මොහොතේ බුදුහාමුදුරුවෝ මොකද්ද දේශනා කරන්නේ? උන්වහන්සේ දේශනා කරනවා මේ අඬ අඬ ඉන්න කාලයක් නෑ. ශෝක කරන්න කාලයක් නෑ. එනතුට මම මේ අවස්ථාවම ඔය ඇත්තන්ට දේශනා කරන්නේ ඇත්තටම අපිට කාලයක් නෑ. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන්නේ නොපමාව ගිහිල්ලා සසර දුක නිවා ගන්න කටයුතු කරන්න. නොපමාව ත්‍රිලක්ෂණය අවබෝධ කරගන්න උත්සාහ කරන්න. ඒකටත් හේතුවක් තියෙනවා. කල්ප ගාණක් දුක් විඳලා ලබාගත්ත මේ මනුෂ්‍ය ආත්ම භාවය තුල පාරමිතා සම්පූර්ණ කරගන්න බැරි වුණොත් පින්නතුනේ අපිට තිරිසන් ලෝකේ කල්ප ගාණක් දුක් විඳින්න වෙයි. අපිට ප්‍රේත ලෝකේ කල්ප ගාණක් දුක් විඳින්න වෙයි. ඒ නිසා මේ පින්වත් සියලු දෙනාටම හොඳ අවබෝධයක් තියෙන්න ඕන ලබාගත් මනුෂ්‍ය ආත්ම භාවයේ නිষ্කාරණේ ගෙවෙනවද නැද්ද කියන එක. ලබාගත් මනුෂ්‍ය ආත්ම භාවයේ අකුසලයෙන් පෝෂණය වෙනවද කියන එක. දැන් පින්වතුනි මොනාකද ඔය අකුසලයෙන් පෝෂණය වෙනවා කියන්නේ? ප්‍රධාන අකුසල මූල ධර්ම ලෝභය, ද්වේෂය, මෝහය. පින්වතුනි අර දවසට සැරයක්වත් අපිට හිතන්න පුළුවන් වෙන්න ඕන මගේ හිතේ ලෝභය කොහොමද වර්ධනය වෙන්නේ? මගේ හිතේ කොහොමද ද්වේෂය වර්ධනය වෙන්නේ? මගේ හිතේ කොහොමද මෝහය වර්ධනය වෙන්නේ? මේවා එකින් එකට අපිට හිතන්න පුළුවන්කම තියෙන්න ඕනේ. මේක හිතපුවාම තමයි මේක පව්, මේක පින්, මේක හරි, මේක වැරදි කියලා තීරණය කරලා අර සබ්බ පාපස්සාකරණං කුසලස්ස උපසම්පදා මෙනෙහි කරන්න පුළුවන් වෙන්නේ එතකොට. හැබැයි අපේ හිතේ හොඳ විනිසුරුවරයෙක් ඉන්න ඕනේ. අපි හැම එකක් මේ විනිසුරුවරයාගෙන් අහන්න ඕනේ. කවුද ඒ විනිසුරුවරයා? අපේ හෘද සාක්ෂිය පින්නතුනි.